අයිබෝහේවා සුබ දවසක් ඔගලොට මතක ද දෙදහස් සිසියකේ දෙසැම්බර් මාසේ තුන්වෙනිදා පකිස්ථානවල සියල් කෝට්ටල ලංකාවේ පියන්ත කුමාර දියවඩන මහත්මාව ඝාතනය කර ඇඟලුම් කර්මාන්ත ශාලාවක් තුලදී එක්තරා ආගමකට සම්බන්ධ පෝරුවක් ඉවත් කරා කියලා. ඉතින් ඉතාමත් කෙටි කාලයක් තුල මෙන්න නීතිය ක්‍රියාත්මක වෙලා තියෙනවා. ඒ පුද්ගලයන්ට දඬුවම් ලැබිලා තියෙනවා. ඉතින් මෙතන සටහන් කරලා තියෙනවා පුද්ගලයන් 6 දෙනෙකුට මරණ දඬුවම, ඒ වගේම 9 දෙනෙකුට ජීවිතාන්තය දක්වා හිරදඬුවම් නියම කරලා තියෙනවා. 72කට අවුරුදු 2ක හිරදඬුවමක් දීලා තියෙනවා. එක් පුද්ගලයකට අවුරුදු 5ක් දක්වා හිරදඬුවම් දීලා තියෙනවා. හැබැයි එක් පුද්ගලයෙක් නිදොස් කොට නිදහස් කරලා තියෙනවා. ඉතින් ලංකාවේ පාස්කු පැහැරේ එල්ල වෙලා තව දවස් 2කින් අවුරුදු 3ක් සම්පූර්ණ වෙනවා. අදටත් කෝ පරීක්ෂණ තාම පරීක්ෂණ. ඉතින් මේ වෙනකොට හොඳ හොඳ ප්‍රවෘත්ති අන්තර්ජාලය තුළ පළ වෙනවා. අපි බලන් ඉන්නවා පකිස්ථාන අධිකරණයෙන් ඒ වගේ යුක්තිය ඉටු කරා වගේ කවදද ලංකාවේ ප්‍රාස්කු පහරෙන් මියගිය මිනිස්සු වෙනුවෙන් යුක්තිය සාධාරණ ඉෂ්ට වෙන්නේ කියලා. ඉතින් පිටරට එහෙම වුණාට ලංකාවේ එහෙම වෙන්නේ නෑ බං කියලා තමයි අපිට හිතන්න වෙන්නේ.